ඉතින් දැන් වෙලාව 3:49යි. අපි දැන් අද දවසට අදාළ කරන සිග්නල්ස් ටික අරගෙන ට්‍රේඩ් කරන්න තමයි හදන්නේ. නමුත් හොඳට මතක තියාගන්න අද ඇවිල්ලා 2024 පස්වෙනි මාසේ 19 වෙනිදා ඉරිද දවසක්. ඉතින් සාමාන්‍යයෙන් අපි ඉරිද දවසක ට්‍රේඩ් කරද්දී ගොඩක්ම පරිස්සම් වෙන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් පොඩි බැලන්ස් එකක් තියෙන කෙනෙක් නම් ගොඩක්ම පරිස්සම් වෙන්න. මොකද ඒකට හේතුව තමයි ඉරිද දවස සහ සෙන්සුරාත් දවස කියලා කියන්නේ ගොඩක් වෙලාවට මාකට් ක්ලෝස් වෙලා තියෙන දවස් දෙකක්. ඉතින් එතකොට මේ වගේ දවස්වල ගොඩක් වෙලාවට ට්‍රැප් යන්න තියෙන, ඒ කියන්නේ ඒක සමහර ලොස් වෙන්න තියෙන සම්භාවිතාවය ටිකක් වැඩි. අපේ සිග්නල්ස් කොච්චර පවර්ෆුල් වුණත් සමහරවිට මේ මාකට් එක, කියන්නේ මේ වෙබ්සයිට් එක මොකක් හරි මයක් වෙලා ලොස් වෙන්න පුළුවන්. ඒක නිසා සාමාන්‍යයෙන් සෙන්සුරාත් ඉරිද දවස් දෙකේ සාමාන්‍යයෙන් ඔයාලා ට්‍රේඩ් කරන්නේ නැතුව ඉන්නවා නම් ගොඩක් හොඳයි. පොඩි account තියෙන කට්ටිය, ලොකු account එකක් තියෙන කට්ටිය ප්‍රශ්නයක් නැහැ. ට්‍රේඩ් කරන් යන්න පුළුවන්, කිසිම ගැටලුවක් නැහැ. ඉතින් දැන් වෙලාව හරියටම 3:50යි. ඉතින් මට ඇත්තට මේකට 3:50ට අපිට සිග්නල් එකක් තියෙනවා. නමුත් මට මේකට එන්ටර් වෙන්න බැහැ. මොකද මම දැන් වීඩියෝ පටන් ගත්තේ අපේ 3:55ට තියෙන ට්‍රේඩ් එකට එන්ටර් වෙමු. ඉතින් මම ඔබට පෙන්නනවා 3:55ට අපිට මොකද තියෙන්නේ කියලා. අපිට 3:55ට තියෙන සිග්නල් එක තමයි සෙල් සයිඩ් එකට තියෙන. මෙතන ඉස්සකුරක් කියලා තියෙනවා, ඔබට පේනවා ඇති. සෙල් සයිඩ් එකට තමයි අපිට සිග්නල් එක තියෙන්නේ 3:55ට. ඉතින් 3:55ට කියලා කිව්වට අපි 3:54 කැනල් එක ඕපන් වෙනවත් එක්කම තමයි මෙතනදී ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. මම මෙතන amount එක වෙනස් කරගන්න ඩොලර් 100 කින් තමයි පටන් ගන්නෙ. ඉතින් අපි බලමු මේ වීඩියෝ ඉවර වෙනකොට අපි අද දවසේ කොච්චරක් profit කරලා තියෙනවද සහ කොච්චරක් loss වෙලා තියෙනවද කියලා මේ වීඩියෝ එක හරහා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි මේ කරන signal service එක අපි වලෙන් කිසිම මුදලක් අය කරන්නේ නැහැ. ඕගොල්ලන්ට මේ වීඩියෝ එක අන්තිමට බලා ගන්න පුළුවන් අපේ signals කොච්චර හොඳයිද කියලා. ඉතින් අපි මේ මතක තියාගන්න, මම අද මේ ට්‍රේඩ් කරන්නේ ඉද දවසේක අපේ group එකට වඩ join වෙන අවශ්‍ය නම් ඔයාලා කරන්න තියෙන්නේ මාව Telegram එක හරහා සම්බන්ධ කරගන්න. මම ඔයාලට අවශ්‍ය කරන විස්තර ටික දෙන්නම් කොහොමද අපේ group එකට ඔයාලා access එක ගන්න කියලා. අපි 7-5ක මුදලක් ඔයාලෙන් අය කරන්නේ නැහැ. හරිද? රුපියල් එක තරම්වත් මුදලක් ඔයාලෙන් අය කරන්නෙත් නැහැ. සහ ඔයාලා ට්‍රේඩ් කරන මුදල් අපිට අවශ්‍යත් නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ සල්ලි ඔයාගේ account එකට දාගෙන අපි දෙන signal එක හරහා ඔයාට ට්‍රේඩ් කරන් යන්න විතරයි. හරිද? කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් අපි live trade නුත් පවා කරනවා. මොකද අපේ TikTok account එක ඔයගොල්ලෝ අනිවාර්යෙන් follow කරලා තියාගන්න. අපි ඒකේ live trading දෙනවා ඉස්සරහට. ඉතින් මේ දවස් ටික ඇත්තටම මම හිතාගෙන ගියට දෙන්න බැරි වුණා. මොකද මේ දවස්වල මේ පැත්තට වහිනවා. ඉතින් ඒ වැස්සත් එක්ක ඇත්තටම ටිකක් අමාරුයි live එකක් කරන්න. සාමාන්‍යයෙන් මම plan කරන් ඉන්නේ හවස 6:00 අතර live එක start කරන්න. ඇත්තටම කරුම කියන්නේ මේ වගේ වෙලාවටම තමයි වහින්නත් පටන් ගන්නෙ. හරිද? ඉතින් ඒක නිසා මේ බලමු වැස්ස නැති වෙලාවක අනිවාර්යෙන් අපි live එක start කරමු. ඉතින් දැන් වෙලාව 3:53යි. 3:54 channel එක open වෙනවත් එක්කම තමයි අපි මෙතනදී අපේ signal එක තියෙන 3:55 hostel side එකට මගේ බැලන්ස් එක දැන් තියෙනවා 6302ක්. අපි බලමු මේ වීඩියෝ ඉවර වෙනකොට අපේ බැලන්ස් එක අපේ ප්‍රොෆිට් කොච්චරක් අපි ප්‍රොෆිට් ගන්න පුළුවන් වෙනද කියලා. මම මේ ඉන්නේ මගේ රියල් account එකේ. ඒ වගේම අපි මේ ට්‍රේඩ් එක loss වුණත් අපි Martin Chell දෙයක් use කරනවා. ඒක වඩ බලා ගන්න පුළුවන්. හරි, තත්පර 5යි තියෙන්නේ. 3:21 මම enter වුණා. හරි, sell side එකට තමයි මම enter වෙලා තියෙන්නේ. අපි බලමු දැන් අපි මෙතන margin එක double කරගමු. මොකද අපි මේක loss වුණත් එහෙම ඊළඟ side එකට අපි Martin Chell දෙයක් use කරන නිසා ඒ side එකටම amount එක වැඩි කරලා enter වෙනවා. මොකද මේක loss වුණොත් එහෙම අපි ඊළඟ එකේදී වැඩි ගණක් දාන්නේ මේ loss එකත් cover කරගෙන profit tag ගන්න අවශ්‍ය නිසා. අපිට මේ trade එක ඉවර වෙන තත්පර 25ක් වගේ තමයි තියෙන්නේ. අපි බලමු මේ තත්පර 25 ඇතුළත market එක මොන විදිහකටද react කරන්නේ කියලා. දැනට loss පැත්ත යන්නේ ප්‍රශ්නයක් නෑ. අපි Martin Chell දෙකක් use කරන නිසා. හරි, මම ඊළඟ එකටත් ready වෙන්නම්. බලමු මොකද වෙන්නේ කියලා. ඔකේ, ඔහට පේනදි මම ට්‍රේඩ් එක වින් කරා. නමුත් මෙතන ඔහට පේනදි මේ ක්ලෝස් උනේ buy side එක ටයිට්. මෙතන දැන් ඔහ හරියට මෙතනින් ගත්තනම් ඔහ සමහරට loss වෙලා දින්න පුළුවන්. නමුත් මගේ ට්‍රේඩ් එක මෙතනදි වින් කරා ඔහට පේනදි. මොකද මගේ ට්‍රේඩ් එකක් උඩින් වැටුනේ. හරියට මේ ක්ලෝස් උනේ එකට පල්ලෙහැන්. ඉතින් අපි මේක වින් එකක් විතර ගන්න බෑ. මොකද ඒකට හේතුව මේ හරියටම දැන් මම කියලා තියන්නේ ඔයගොල්ලන්ට හරියටම channel එක පටන් ගන්නවත් එක්කම enter වෙන්න කියලා. එතකොට මම මෙතනින් තමයි enter වෙන්නේ කියලා. ඉතින් එතකොට දැන් මම මේක පොඩ්ඩක් උඩින් enter වෙන නිසා මේක හරියටම අපිට win එකක් ඉදිරිය ගන්න බැහැ. නමුත් මෙතන අපි win එකක් ඉදිරිය මේක mark කරගමු. හැබැයි හරියම විදිහට කිව්වොත් එහෙනම් මේක loss එකක් තමයි ඊයේ. හරි, ප්‍රශ්නයක් නෑ. අපිට අපි බලමු දැන් මේ channel එක කොහොමද close වෙන්නේ කියලා. මොකද අපිට Martin Chell දෙයක් use කරන්න පුළුවන්. මම ආ enter වෙන්නේ නැහැ. මොකද මම trade එක win කරපු නිසා. ඉතින් අපි බලමු මේ channel එක කොහොමද close වෙන්නේ කියලා sell එකක් විදිහට කියලා. ඔර වෙනදි මේ channel එක ඔන්න close වුණා.
සෙල්ලයක් විදිර ගැන මේකින් ලොස්සුනත් වාද මේකැනලක අනිවාරෙන් එට වෙනවා මටින් ජෙල් දෙයක් යස් කර නිසා එතකට මෙතර ට වන මෙතර තම ලෝස එක නිවාර එක වින් කර එක නිසා අපි මේක විනක් තිරමයි ගන්න පුළන්ගන්න කිසිම ලොස්ටක් න යි ඉතින් අප පලවෙනි සිතනලකම කිසිම ලොස්ටක් නැතුව අපි මෙතරදි ප්‍රෆිට් කර ඉතින් ඊය මගේ එක්කනෙක් කහල තිබ මෙතනද අපි එකන ඒකල මදක් සහරට ලොස්සල තිබේකෙන් ලොස්සන හතු තමයි එයාලා දැන් හිතන්ගෙන මාටින්ජෙල් ියස් කරන්නේ විරණි පහෙම් පාටි කියලා නෑ විනාඩි පහෙම් පාට් නෙමේ අපි මාටින්ජෙල්ල කිියස් කරන සාමාන්‍ය ෆස් ටේටිකට න්ට පස්සේ ඊල්ළඟ කැනල්ලක හැදනවත් එක්ම තමයි වාලා එන්ට වෙන්ඩෝනේ හරි අයි විනාඩි පහක්කෙනගම් බලගෙන් නිවා දැම්පේ මේ කැනල්ලක් හැදෙන විනාඩී විනාඩියෙත්නේ එතකොට ඔයා මේ කැනල්ලක එන්ට වුණනානම් මේක ලොස් පැත්තරන්න ක්ලෝස්ුනේ ඒ ෂනික අනිත් කැනල්ලක හටන්ගන්නවත් එක්ම ඒ සයිඩ්ඩකටම අපි දිලතින සයිඩ්ඩකටම ආයන්ට වෙන්න හරි අපි දෙකක් දිලති නේ විදියට ඉතිං එක නිසා අනිවාරයක ෆලෝ කරන්න එතකොටවාට අපි මේ දිලත සිත පච්ච කලා හොඳ ප්‍රෆිට්ටක් ලබාගන්න පුලා මම කිසි වෙලා කරකමණ කරන්න සාමාන්‍යෙන් ඉරිදස ඔගුල් ට්‍රේට් කරනවා ට්‍රේට් කරනවට වට ලොක බැලන්සික තියන ප්‍රශ්නයක් නෑ පොඩි බලන්සික තියෙන කෙන්නම් කිසිම වෙලාක මේ ඉරිද දවසේ ට්‍රේට් කරන්න යන්න එපා එට මාකට සෝපන්න නවා ඉතින් ඒ වෙලා ට්‍රේට් කරන්න කිසිම ප්‍රශ්නයක් නෑ අපේ සිග්නල්ස් ගොඩක් පවෆුල් ඉතින් වාට අපේ සිග්නල්ස් කලින් වීඩියෝස් වලට බලාගන්න පුළුවන් අපි කිසිම ලොස් ටැක් නැතුව අපි වාට ප්‍රූෆ් පෙන්වලා තියෙනවා ඉතින් අපේ ලයිව් එකත් ස්ටාර්ට් කරලා පස්සේ වාට එක පැහැදිලිව සාක්ෂිකම් බලාගන්න පුළුවන් හරි අපට ඊළඟ සිග්නල් එක තියෙන්නේ මම ඔයාලට පෙන්වන්න අද වෙලාව 3:57 ඒ කියන්නේ අපිට 4ට තමයි ඊළඟ සිග්නල් එක තියෙන්නේ සෙල් එකක් තමයි ඒකේ තියෙන්නේ ඉතින් අපි එක ට්‍රේඩ් වෙමු මෙතන මම මවුන්ට් එක වෙනස් කරගෙන තියෙනවා ඕකේ තත්පර 5යි 4යි 3යි 2යි 1යි මම එන්ට් වුණා හරි මගේ ට්‍රේඩ් එක මෙතනින් වැටෙන්නේ මට මගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකේ මොකක් හරි අවුලක් තියෙනවා තමයි මේ මම ක්ලික් කරාට වැටෙන්නේ මෙතනින් ප්‍රශ්නයක් නෑ අපි බලමු මොකද වෙන්නේ කියලා මම මෙතන මවුන්ට් එක චේන්ජ් කරගන්න මේ විදිහට මොකද මේක ලොස් වුණොත් අපිට ඊළඟ කැනල් එක පටන් ගන්නවත් එක්කම සෙල් පැත්තරම අපි ට්‍රේඩ් එකට එන්ට වෙන්න ඕනේ දැන්ට මේක ප්‍රොෆිට් පැත්ත යන්නේ වඩ පේනවා ඉතින් හරි දැන්ට වඩ පේනදි ලොස් පැත්ත යන තත්පර 5 දින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙන මම ඊළඟ ස්ටෙප් එකට රෙඩි වෙනවා ඊළඟ කැනල් එක පටන් ගන්නවත් එක්කම මම ඔන්න එන්ට වුණා හරි ඒකත් එන්ට උනේ සෙල් සයිඩ් එක උනා තමයි හරි දැන් අපිට ගන්න තියෙන්නේ මෙතන මාජින් එක ආයෙ පාරක් වෙනස් කරගන්න එක ඉතින් ඔයා දැන් මේකත් ලොස් වුණොත් එම අපි දැන් මේ දාගත්තේ අන්තිම ස්ටෙප් එක රයිට් මෙතනින් එහාට අපි එන්ට වෙන්නේ නැහැ කියන්නේ කන්ටිනියු කරන්නේ නැහැ මේක අපි උඩරේ මේ ස්ටෙප් දෙකයි යන්නේ එතනින් එහාට අපි යන්නේ නැහැ හරි අපි බලමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා හරි අපිට ඊළඟ රවුන්ඩ් එකටත් එන්ට වෙන්න සිද්ධ වෙයි වගේ හරි මම ඊළඟ රවුන්ඩ් එකටත් එන්ටලා තියෙන්නේ මේ තමයි අපි එන්ට වුණා අන්තිම රවුන්ඩ් එක අපි මෙතනින් එහාට එන්ට වෙන්නේ නැහැ. හරි. අපි මෙතනින් එහාට කොච්චර ලොස් වුණත් ප්‍රොෆිට් වුණත් අපි කන්ටිනියු කරන්නේ නැහැ. ආයෙත් ඊළඟ සිග්නල් එකේ ඉඳන් අපි අර කලින් පටන් ගත්ත බැලන්ස් එකේ ඉඳන්ම තමයි අපි යන්නේ. අපි ලොස් එක අපට හිමියට කවර් කරන්න පුළුවන්. මොකද අපි ඔයාලට වඩ පේන ඇති. පැය 24ෙම ඔයාලට ට්‍රේඩ් කරන්න අවශ්‍ය කරන සිග්නල්ස් අපි දීලා තියෙන දවසින් දවස දෙනවා ඔයගොල්ලන්ට. ඒක නිසා බය වෙන්න දෙයක් නැහැ ඔයගොල්ලන්ට. හරි. දැනට වඩ පේනද මේ ප්‍රොෆිට් පැත්තෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා. තත්පර 27ක් 25ක් වගේ තමයි තියෙන ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්න. ඉතින් අද ඉරිද දවසක් ඒකයි මේ සමහරලාට මේ ට්‍රේඩ් මෙච්චර පොඩ්ඩක් මේ අවුල් වගේ තියෙන්නේ. ඉතින් අනිත් දවසට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ගෲප් එකේ ඉන්න කට්ටියත් එක දන්නවා. මම කලින් සඳහන් කරා වගේ මම ඉරිද දවසේ රෙකමන්ඩ් කරන්නේ නැහැ පොඩි account තියෙන කට්ටිය ට්‍රේඩ් කරනවට. සාමාන්‍ය ලොකු account එකක් තියෙන කෙනෙක් නම් කිසි ප්‍රශ්නයක් නැහැ මැනේජ් කරගන්න පුළුවන්. හරි. මෝඩ වෙන්නේද අපි ඒක වින් කරා. මෙතන පේනවා ඇති. අපි ප්‍රොෆිට් එක ගන්න තියෙනවා. ඒ කියන්නේ අපි මේකත් වින්නක් විදිහට අපිට ගන්න පුළුවන් මොකද අපි ස්ටෙප් 3ක් ලොස් වෙන්නේ නැහැ හරි එතකොට අපි කිසිම ලොස් ටැක් නැතුව ස්ටෙප් දෙකක් දැන්ට වින් කරලා තිනවා දැන් අපිට ට්‍රේඩ් දෙකම ඒ කියන්නේ වින් කරලා තිනවා හරි අපිට ඊළඟට සිග්නල් එක තියෙන්නේ හරියටම 4:45ට රයිට් 4:45ට අපිට ඒ තියෙන්නේ සෙල් එකක්ම තමයි අපි බලමු 4:05 සිග්නල් එක මොකද වෙන්නේ කියලා මම මෙතන මවුන්ට් එක ආයෙ පාරක් චේන්ජ් කරගන්නවා මේ විදිහට ඉතින් ඔයාලට පේනද අපි මෙතන බැලන්ස් එකත් වැඩි වෙලා තියෙනවා මොකද මම කලින් සඳහන් කරා අපි කොච්චර ලොස් වුණත් අපි අර මාජින් එක ඩබල් කරලා දාන්නේ අපි ඔයා වින් කරොත් එහෙම අනිවාර්යෙන් ඔයාට ඔයාගේ ලොස් එක කවර් වෙලා පොඩි ප්‍රොෆිට් එකක් ඇඩ් වෙන විදියට රයිට් ඉතින් ඒක නිසා අනිවාර්යෙන් අපි කීප විදියටම කරන්න ඔය පළවෙනි ස්ටෙප් එකේ දානවා ඒක ලොස් වුණොත් ඊළඟ ස්ටෙප් එකේ දානවා ඒක ලොස් වුණොත් අන්තිම ස්ටෙප් එකේ දානවා ඒ කියන්නේ උඩරිම ස්ටෙප් තුනයි යන්නේ ඉතින් එහාට අපි කන්ටිනියු කරන්නේ නැහැ අපේ ෆන්ඩ් එක අපි අනිවාර්යෙන් ආරක්ෂා කරගන්න ඕනේ ආයි පාරක් සිග්නල් එක චෙක් කරොත් අපිට තියෙන්නේ 4:05ට සෙල් සයිඩ් එකට තමයි තියෙන්නේ
හරිම ට්‍රේඩ්කට එන්ටුනා මේ විදිහට අපි බලමු. සෙල් සයිඩ්කට තමයි අපි එන්ටුනේ. ඉතින් ඇත්තටම කියන්නුනේ මෙතනදී මට හරියටම මේ කැනල් එක පටන් ගන්නත් එක්කම එන්ට වෙන්න බැරි වුණා. මේ ඒත් මම හරියටම කැනල් එක ස්ටාර්ට් වෙච්ච තැනින්ම ආයෙ පාරක් මාකට් එක ආපු නිසා එතනින් එන්ට වුණා. ඉතින් අපි ට්‍රේඩ් එක ක්ලෝස් වෙන තව තප්පර 32ක් වගේ තමයි තියෙන්නේ. ඉතින් බලමු අපි මොකද වෙන්නේ කියලා. දැනට යන්නේ මේක ලොස් පැත්තේ ප්‍රශ්නයක් නෑ. අපි මෙතන මාජින් එක වෙනස් කරගමු ඉක්මනට. මේක ලොස් වුණා. තීලං කැනල් එක පටන් ගන්නවත් එක්කම සෙල් සයිඩ්ට අපි එන්ට වෙන්න ඕනේ. තත්පර 5යි තියෙන්නේ මේ ක්ලෝස් වෙන. අපි මෙතනදී ඊළඟ ස්ටෙප් එකට රෙඩි වෙමු. ඕකේ මම එන්ට වුණා. මෙතනින් සෙල් සයිඩ් එකටම එන්ට උනේ. ඊළඟ කැනල් එක පටන් ගන්නවත් එක්කම මොකද මේක බයි එකක් විදිහට තමයි ක්ලෝස් උනේ. අපි බලමු අපි ඊළඟ රවුන්ඩ් එකටත් මෙතනදී රෙඩි වෙමු මේ විදිහට. ට්‍රේඩ් එක ක්ලෝස් වෙන තත්පර 10ක් වගේ තමයි තියෙන්නේ. අපි බලමු දැන්ට යන්නේ ලොස් පැත්තේ. අපි ඊළඟ රවුන්ඩ් එකටත් රෙඩි වෙමු. මේක තමයි අපේ අන්තිම ස්ටෙප් එක. ඉතින් අද මේ මාකට් එක ගොඩක් අවුල්ලා තියෙන මං කලින් සඳහන් කරා වගේම අද ඇත්තටම ඉරිදා දවසක් ඒකයි මෙහෙම මේ අමුතුදුර මාකට් එක යන්නේ. ඉතින් මේක ඉච්චර හිතන්න යන්න බා. මොකද අපි අනිත් දවස්වලට ගොඩක් හොඳට perform කරනවා. අපි ඔයාලට කිසිම වෙලාවක බල කරන්නේ අපේ group එකට එන්න කියලා. ඉතින් ඔයාට අපි live trading කරනකොට ඔයාලට demo account එකක් තියෙනවා. මෙතන demo account එකක් තියෙනවා. මේ demo account එකේ අපි ලයිව් ට්‍රේඩින් කරනකොට අපි සිග්නල්ස් වලට තියෙනවා ට්‍රේඩ් එක දාන්න කලින්. ඉතින් අද ඔයාලට ප්‍රැක්ටිස් කරලා බලන්න පුළුවන් අපේ සිග්නල් ඇත්තටම කොහොමද perform කරන්නේ කියලා. ඉතින් ඔයාලට එතනින් අයිඩියාක් ගන්න පුළුවන් අපේ සිග්නල් කොච්චර පවර්ෆුල්ද කියලා. නමුත් මම පොඩි බැලන්ස් තියෙන කට්ටියට ඊට දවස ට්‍රේඩ් කරන එක නම් රෙකමෙන්ඩ් කරන්නේ නැහැ. හරි. මේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන තව තප්පර 18ක් 17ක් වගේ තමයි තියෙන. අපි බලමු මේ තප්පර ගන්න ඇතුළත ට්‍රේඩ් එක මොන විදිහට ක්ලෝස් වෙන්නේ කියලා. තත්පර 2යි 1යි බූම් ඔඩ වෙනේදී අපි ට්‍රේඩ් එක වින් කරගත්තා. ඉතින් මේ තියෙන්නේ අපි වින් කරපු ට්‍රේඩ් එක. ඉතින් මේ දෙකම ස්ටෙප් 3කින් තමයි වින් කරේ. දැන් සාමාන්‍යයෙන් මෙහෙම යන සම්භාවිතාවය ගොඩක් අඩුයි. අපි කලින් වීඩියෝස් බලුවා නම් එහෙම සාමාන්‍ය එක දිගටම අපි වින් කරන අවස්ථාව තමයි. ඒ කියන්නේ ඒ තරම් අපේ සිග්නල්ස් ඇත්තටම ගොඩක් පවර්ෆුල්. අද ඉදිරියෙන් නිසා ඒ කියන්නේ මාකට් ඇත්තටම ක්ලෝස් කරන්න ඉන්නේ මේ දවස් දෙක. ඒ කියන්නේ වීකෙන්ඩ් දවස්වල අනිවාර්යෙන් මාකට් ක්ලෝස් කරනවා. එතකොට මාකට් වලට අප් ඩවුන් වෙන්න ඒ කියන්නේ සාමාන්‍යයෙන් වොලටිලිටි මොකුත් නැහැ නේද? ඒක නිසා මෙහෙම වෙන්නේ රයිට්. ඉතින් ඒ වුණත් අපි මෙතනදී එක දිගටම අවස්ථා තුනක් වින් කරලා තියෙනවා. අපිට ඊළඟ සිග්නල් එක තියෙන්නේ හරියටම 10යි sorry 4යි 10ට. අපිට buy පැත්තට තමයි මේ සිග්නල් එක ගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට වෙන්නේ අපි විනාඩි 5න් 5ට අපි ඔයගොල්ලන්ට සිග්නල්ස් ලබා දෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන අපේ group එකට join වෙන අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මම description එකේ වගේම comment section එකේ ඔයගොල්ලන්ට විස්තර දාලා තියෙනවා. අපි කොහොමද ඔයාලා සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ දේවල් බලාගෙන හරියට සම්බන්ධ වෙන්න. අපි කිසිම මුදලක් ඔයාලෙන් අය කරන්නේ නැහැ. හරිද? කිසිම මුදලක් ඔයාලෙන් අය කරන්නේ නැහැ BJP කියලා. එහෙම මුකුත් අය කරන්නේ නැහැ. ඔයාට Telegram එක කරා මට message එකක් දාන්න නැත්නම් WhatsApp කරා මම සම්බන්ධ කරගන්න. මම ඔයාට කියන්නම් කොහොමද අපේ group එකට ඔයගොල්ලෝ join වෙන්න කියලා. ඉතින් අපිට ඊළඟ trade එකට enter වෙන්න තියෙන හරියටම 4:09 channel එකේ පටන් ගන්නවත් එක්කම දැන් වෙලාව 4:08. අපිට ආයෙ පාරක් signal check කරොත් අපිට තියෙන්නේ buy side එකට තමයි trade එක ගන්න තියෙන්නේ. හරි, මම trade එක ගත්තා මේ විදිහට. අපි මෙතන margin එක වෙනස් කරගමු. ට්‍රේඩ් එක ක්ලෝස් වෙන තත්පර 20ක් වගේ තමයි තියෙන්නේ. අපි බලමු තත්පර 20ක් වගේ තමයි තියෙන්නේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන. අපි බලමු මේ තත්පර 20 ඇතුළත මාකට් එක මොන විදියටද රියැක්ට් කරන්නේ කියලා. අපි ඊළඟ රවුන්ඩ් එකට ට්‍රේඩ් වෙලා ඉන්නනේ. මොකද බැරි වෙලාවකත් මාකට් එක සෙල් එකක් විදිහට ක්ලෝස් වුණොත් එහෙම අපි අනිවාර්යෙන් ඊළඟ රවුන්ඩ් ඊළඟ කැනල් එක පටන් ගන්නොත් එක්කම එන්ටර් වෙන්න ඕනේ. හරි, මේක නම් මම හිතන්නේ වින් කරයි. මොකද තත්පර 3ක් වගේ තමයි තියෙන්නේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙන. හරි, බුම් එකවඩ පේනති වින් කරා. අපි ඔන්න එක දිගට ට්‍රේඩ් හතරක්ම වින් කරා රයිට්. ඉතින් ඔයාලට පේන ඇති මේ ඉරිදා දවසේ අපේ සිග්නල්ස් කොහොමද perform කරන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක එකතු වෙන්න. මම මතක තියාගන්න මම කලින් සඳහන් කරා වගේම ඉරිදා දවසේ ට්‍රේඩ් කරනවා නම් පොඩි account තියෙන කට්ටිය විශේෂයෙන්ම පරිස්සම් වෙන්න. මොකද ඉරිදා කියන්නේ එච්චර හොඳ දවසක් නෙමෙයි. ඉතින් ඒක නිසා සාමාන්‍යයෙන් ලෝකේ හැම ට්‍රේඩ් කෙනෙක්ම ගොඩක් වෙලාවට වීකෙන්ඩ් දවස් අනිවාර්යෙන් ඒගොල්ලෝ ෆ්‍රී කියන දවස්. එතකොට ඒගොල්ලෝ ට්‍රේඩ් කරන්න යන්නේ මාකට් එකට සල්ලි ඉන්න. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට මාකට් එක perform කරන අඩු විදිහින් අර කම්පැනි එක තමයි ගොඩක් වෙලාවට මේවා මේ රන් වෙනවා. ඩ පෙන්නේ දැන් මාකට් එක මේ ගිහිල්ලා තියෙන විදිය රයිට්. නමුත් මෙච්චර බාධක තිබිලත් අපේ සිග්නල්ස් වඩ පෙන්නේ perform කරලා තියෙන විදිය කිසිම loss tag නැතුව සාමාන්‍යයෙන් ඔයා මෙතනදී පොඩි balance එකක් තිබ්බ කෙනෙක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට මෙතනදී profit එකක් ගන්න අවස්ථාවක් තිබ්බා. ඉතින් ඔයාට මතකයි අපේ balance එක මට මතක විදිහට තිබ්බ පටන් ගන්නකොට 6300ක් විතර. දැන් 6542ක් තියෙනවා.
අපි මේ හදල බලමු. අපි මෙතනදී 6542 අඩු කරමු අපේ තිබ්බ බැලන්ස එක. අපි USDT 242ක් විතර මෙතනින් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍ය ලංකා මුදලින් ගත්තත් එහෙම දැන් Binance කියන රේට් එකත් එක්ක රුපියල් 74000ක මුදලක් අපි මෙතනින් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඉතින් මේ amount එක ගැන ඔයාලා හිතන්න යන්න එපා. මොකද මම මෙතනින් USDT 100ක වගේ ටිකක් වැඩි බැලන්ස් එකක් use කරපු නිසා තමයි මෙතනදී මට ලොකු ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් වුනේ. වගේ පොඩි account එකක් නම් තියෙන්නේ. ඔයා සාමාන්‍යයෙන් දවසකට පොඩි ගණක් ටාගට් කරගන්න. ඒ ගාන වාට කම්ප්ලීට් වුණාට පස්සේ ඔයා ට්‍රේඩ් කරේ නවත්තලා ආයි ළඟ දවසේ ට්‍රේඩ් කරන්න රයිට්. ඒ කියනවා දවසකට අනිවාර්යෙන් ටාගට් එකක් තියාගෙන මම මෙච්චර කොහේනවා කියලා ලොකු ගණන් නෙමෙයි. සාමාන්‍යයෙන් ඔයාට අර සෑහීමකටපත් වෙන්න පුළුවන් ගාණක්. සාමාන්‍ය උදාහරණයකට ඔයා ඩොලර් 20ක් නම් account එකේ තියෙන්නේ. දවසේ ඩොලර් 3ක් නැත්තම් ඩොලර් 4ක් ටාගට් කරන්න. ඉතින් එයාට හොයන්න යන්න එපා. ඊට පස්සේ ආයි ළඟ දවසේ ට්‍රේඩ් කරන්න රයිට්. ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයාලා මේ විදිහට හරියට කරනවා නම් ඔයාට මේ ට්‍රේඩින් කියන මෙතඩ් එක අනිවාර්යෙන් හොඳ ගමනක් යන්න පුළුවන් සහ මාසේ අන්තිමට වට හොඳ ප්‍රොෆිට් එකකට යන්න අවස්ථාවක් තියෙනවා. හරිද? ඉතින් ඔයාලට අපිත් මම කලින් සඳහන් කරා වගේම අපිත් එක්ක ජොයින් වෙන්න අවශ්‍ය කෙනෙක් නම් පල්ලෙහා අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් ඔක්කොම දාලා තියෙනවා. සහ අපිව කන්ටැක්ට් කරගන්න කොහොමද කියන එක ගැනත් විස්තර ඔක්කොම දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක ජොයින් වෙලා සිග්නල්ස් අරගෙන මේ වැඩේ දිගටම කරගෙන යන්න. ඉතින් එහෙනම් හැමෝටම ජය වේවා. ගිහින් එන්න තවත් අලුත්ම වීඩියෝ එකෙන්. ඉක්මනට හමු. බයි බයි.